හායි මචං නියකඩු කියලා නිකන් ඉන්න බෑ. ඒ තරමට මාතෘකා කියනවා කතා කරන්න. දැන් මේක අර Facebook එකේ ලියන එක වගේ මේක පටන් ගත්තාම මේක නොකර ඉන්න බෑ. මේක කුඩු කෑවා වගේ වැඩක්. කොහොමරි මේ සූර්යා මීනරාශියෙන් මේෂ රාශියට මාරු වෙන වෙලාවේ මචං මන්න හිතන්නේ අර මාර්තු 29 මේ සෙනසුරු මාරුව අපේ ගරු ජනාධිපතිතුමාට ගොඩක් කචල් වගේ මට පේන විදියට. මොකද කොරේ පිටට මරේ එක පිට එක එනවා. දැන් මේ අපේ පාස්කු ප්‍රහාරය ඇවිල්ලා මචං කොටිවලිගේ අල්ලගත්තා වගේ වැඩක් නේ. මේක මේ ලේසි නෑ. මේකේ ඒ කාලේ පොලිසියේ හිටපු අපි ලංගම් කියන්නේ නෑ. මොකද එතකොට හිතයි පැත්තක් අරගෙන කතා කරනවා කියලා. කරන කේම් මලක් කරගන්න එක එක්කෙනාගේ ආතල් ගන්න. ඒවා හැබැයි ජාතික මේ ධනෙ අපරාධ නිස්කාරණය නාස්ති කිරීමක්. අපි නම් මුල් කාලේ ඉඳලම මේකේ කිව්වා සාරන් නසීම් තමයි මාමොල කරු කියලා. හරි. ඒක කියන්නේ මේ ගැන ලෝකයේ කොහොමද මේවා වෙන්නේ? තිබුණ ජාත්‍යන්තර සබඳතා මොනවද? මාවනැල්ලේ උනේ මොනවද? නුවරඑළියේ පන්ති දාලා කරේ මොනවද? අරම මේවා හෙව්වාම මේක මේ මොලයක් නෙමෙයි මොලේ තියෙන යුන්නේ නැහැ නිර්මාණුත් කියලා තියෙනවා JVP එකේ. බුද්ධිය තියෙන මිනිහෙකුට මොකද්ද උනේ කියලා තේරෙනවා. හරි මේකේ පරීක්ෂණ වාර්තා අරම එක්ක වුණානේ. ඕමාරි දැන් මේ ගිනි බෝම්බයක් පත්තු කරලා තියෙනවා මචං. FBI එකෙන් එළියට දාලා තියෙනවා B report එක. B report කියලා කියන්නේ ඇමරිකාවේ කියන්නේ දිවුරුම් ප්‍රකාශයක් කියලා. දිවුරුම් ප්‍රකාශයක් තමයි දෙන්න ඕනේ. මේක දීලා තියෙන්නේ FBI එකේ 2020 දෙසැම්බර් 11 වෙනිදා මෙරිලි ආර් ගුඩ්වින් කියන සුදු නෝන මහත්තයා තමයි අධිකරණයට ඉදිරිපත් කළ තියෙන කැලිෆෝනියා අධිකරණයට. හරි. හේතුව මේ බෝම්බෙදී ඇමරිකාවේ 5 දෙනෙක් මැරුණා. ඇමරිකන් ජාතිකයොත් 5 දෙනෙක් මැරුණා. එතකොට FBI එක ආවා. මේ පරීක්ෂණ වලට ආවා. ඕස්ට්‍රේලියාවෙන් ආවා. මෝල්ඩිව්ස් වලින් ආවා. මට මතක විදිහට මැලේසියාවෙනුත් ආවා. ඒතකොට ලංකාවෙත් මේවා කරලා පාර්ලිමේන්තු අනුකමිටුවක් තිබුණා. ඊළඟට ජනාධිපති කමිෂන් එකක් තිබුණා. දැන් ඒවල කියපු කතා නෙමෙයි මේකේ පොලිසියේ වගකිය යුතු නිලධාරීන් ඒ වෙලාවේ දීපු කට උත්තර නෙමෙයි දැන් දෙන්නේ. දැන් මේ channel 4 එකත් එක්ක අහුවෙලා එක එක ආවල්ලාගෙන අලුතෙන් කතා නිර්මාණය කරනවා. ඒක පැහැදිලි හොඳට. ඒක වෙන්න හේතුවත් මම කියන්න. දැන් මේක ඉස්සෙල්ලාම මේක රාජපක්ෂලාට බැර කරේ පාටලි චම්පි කරනවා. හරි පාටලි තරයිනේ මේ රාජපක්ෂලත් එක්ක. එතකොට ඇත්තටම බැලුවොත් රාජපක්ෂලාට මෙහෙම මුස්ලිම් මිනිස්සු මේ මොටිවේට් කළා ඡන්දයක් වෙනුවෙන් මෙහෙම මරන්න පුළුවන් නම් ඒක රාජපක්ෂලගේ දක්ෂකම. කරා නම් හරි ඒවා හොයාගන්න එක ඒවා පරීක්ෂණ පාර නිලධාරීන්ට බාරයි රාජපක්ෂලා එමනම් අර මෙයාලගේ දරුවෝ හිටන් රාජපක්ෂලාගේ JVP එකේ අයගේ ළමයි හම්බ වෙන්නේ මහින්ද රාජපක්ෂ. ඉතින් ඒකෙන්ද මේකත් එයා කරා නම් ඒක එයාලගේ ටැලන්ට් එක දක්ෂතාවය. හරි කියන විදියට. ඉතින් ඒක හොයාගන්න එක එයාලගේ වැඩක්. අලුතෙන් කතා නිර්මාණය කළා ඔය තාජුඩීන්ගේ කතාවක් දන්නවනේ. මේ කියන්නේ බැලන්ස් එකේ බලන මිනිහෙකුට තේරෙනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. කට උත්තර දෙන්න මිනිස්සු පොලිසිය දාලා අරම මේවා කරපු ඒවා මොනවද කියලා තේරෙන්නේ උන්ට තේරෙනවා මචං. මේකේ ඔය අර කිව්වා වගේ පාටලි තමයි පටන් ගන්න රාජපක්ෂලට බැර කරන්නේ. ඊළඟට ඔය මහමල කරු කතන්දරේ එන්නේ දප්පුල දිලිවේරා කියලා හිටියනේ නීතිපති. එයා අස්වැලා යන එයා සේවාදිගාවක් කිල්ලුවා. සේවාදිගාවක් කිල්ලුවාම දුන්නේ නැහැ. දුන්නේ නැති වුණාම මිනිහා කරපු වැඩේ යනකොට ගිනි බෝම්බයක් පත්තු කරලා ගියා. මේකේ මහමල කරුවෙක් ඉන්නවා කියලා පාස්කු ප්‍රහාරය. හරිද? මොකද එතකොට දැන් මේකේ සැකකාරයෝ අල්ලලා 300ක්ද කොයිද ඇතුලේ ඉන්නවා. නඩු යනවා. මෙහෙනුත් පරීක්ෂණ කරනවා. හැබැයි නියම වැඩක් වුණා. මේ නොදන්න අයට දැනගන්න කියන්නේ මේවා අපි අපි දන්නේ නැහැ. අපි පරීක්ෂණ වල නැහැනේ. අපි මේ පුවත්පත් වාර්තා වගින් දෙන ඒවල හරි කරලා අරගෙන ගන්න බෑ. දැන් මේක මේ හදන කතන්දර වෙනුවෙන් ඉදිරිපත් වෙන කට්ටියකුත් ඉන්නවා. YouTube කාරයෝ පිටරට ඉන්න අය ගොඩක් කට්ටිය ඉන්නවා. දැන් ඕකෙදි මචං මේ වින්දිතයෝ සහ ප්‍රහාරකයෝ එක්ක වුණේ අරගලය වෙලාවේ. හරි. එතකොට එතන ඒක දිහා බලන මිනිහෙකුට ඒක තේරෙනවා. දැන් අපි ගන්න මේ අපිට පේන චිත්‍රය සහ සිදුවීම් සහ දත්ත අනුව ඉන්ෆෝමේෂන් අනුව. හරි. එතකොට අපිට නම් තේරෙන්නේ ඉතින් සාරා නසීම් තමයි ගේම දුන්නේ කියලා. මොකද මාවනැල්ලේ කේස්, නුවරඑළියේ කඳවුරුගේ ඒවා මචං මේ විස්තරේ පිටු 70 ගානක් තියෙනවා. ඒකේ 60 ගානක් 70 ගානක් තියෙනවා. ඒකේ හරි ලස්සනට තියෙනවා. ඊයේ දවසේ මම වෙලාව අරගෙන මම කියුවා. දන්නේ කෙනෙක් අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අවශ්‍ය නැහැනේ ගොඩක් අයට අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මේක හොයාගෙන බලන්න මේක අන්තර්ජාලයේ තියෙනවා මුළු report එකම. දැන් FBI එක කියනවා කෙලින්ම සාරා නසීම් තමයි මේක කරේ කියලා. ඒ අරෙන්න මෙහෙ කතාවක් නිර්මාණය කරනවා. channel 4
කට්ටිය එක්කව වෙලා ඒක ඇවිල්ලා තනිකර දේශපාලනික ගේමක්. එතකොට මේකේ මරු වැඩක් වුණා. මේකේ ඔය FBI ඔස්ට්‍රේලියන් ඉන්ෆර්මේෂන් ඒකේ රාජ්‍ය පරීක්ෂකාංශය මැලේසියාවේ මොල්ඩීව්ස් මොකද ඒ අයගෙත් මිනිස්සු මරුණා. ඒකින්ද එයාලා ඇවිල්ලා මේ පරීක්ෂණ කරා. ඒ පරීක්ෂණ කරනකොට FBI එකෙන් මාෂන් මේ පොලිසිය සතුව තිබුණ සියලුම ඉන්ෆර්මේෂන් සියල්ලම අරගෙන ගියා. DNA වාර්තා එතකොට අර බෝම්බ කෑලි අරවා මේවා සුයිසයිඩ් බොමර්ස් ලගේ DNA සියල්ලම අරගෙන ගියා. අරගෙන ගිහිල්ලා ඒ ගියපු වෙලාවෙම මේගොල්ලෝ පැහැදිලි වුණා සමහර දත්ත ඒ කියන්නේ දැන් පොලිසියට ගත්ත මේ අපි හිතමුකෝ CCTV රෙකෝඩින්ග්ස් කියලා. ඒ ගත්ත ඒවා ඉරේස් වෙලා. හරිද? පොලිසිය බාරයේ තිබුණ දත්ත අරව මේවා ඉරේස් වෙලා. ඔය තාජුඩින්ගේ ඇටකටු නැති උනේ. ඒ වගේ තමයි. ඉතින් ඒකම තමයි මේකෙත් වෙන්නේ. ඒවා හැබැයි ඇමරිකාවට බොරු කරන්න බෑ. ඒ ටෙක්නොලොජි හයි එන්ඩ් ටෙක්නොලොජි තියෙන්නේ කට්ටිය ඔක්කොම අරගෙන ගියා. එතකොට මේ සහරන්ලගේ කමියුනිකේෂන් කරලා තියෙන මේ Facebook හරි WhatsApp හරි Telegram වත් නෙමෙයි. අපි ආලවත් නැති එකකින් තමයි ඒ කාලේ කරලා තිබුණේ. දැන් ඒක තියෙනවද දන්නේ මට හරියට මේ නම මතක නැහැ. මම නම මතක් කියන්න. මේ සියල්ලම අරගෙන ගිහිල්ලා ඒගොල්ලෝ නියම ඉන්වෙස්ටිගේෂන් එකක් කරලා 3 දෙනෙක් ඉල්ලුවා. එයාලගේ මේකට සම්බන්ධ. මොකද ඒ 3 දෙනා ඇවිල්ලා මොහමඩ් නව්ෆර්, මොහමඩ් ඩන්වර්, මොහමඩ් රිස්කාන් සහ අහමඩ් මිල්හාන් හයාතු මොහමඩ්. මේකේ මේ මොහමඩ් නව්ෆර් කියන්නේ එයා තමයි දෙවනියා. හරි. දැන් අතඩංගුවේ ඉන්නේ. ඇතුලේ ඉන්නේ. ඉතින් යාළගෙන් මේ සාක්ෂි ගන්න අර මේ පුළුවන්. අරු පැන්නා, මූ පැන්නා, සහරාන් ජස්මින් නෑ. මේවා කියන්න අවශ්‍ය නෑ. 300 ගානක්ද කොහෙද ඇතුලේ ඉන්නවා. නඩු තියෙනවා 300 ගානක්. ඉතින් එයා තමයි දෙවනි නායකයා. එයා තමයි මේ කොල්ලෝ මොටිවේට් සහරාන් තමයි ලීඩර්. වැඩේ කරගෙන යන්නේ. ඒ අරෙන්න උපදේශකේ න්‍යායාචාර්යවරු අරුමුන් ඉඳලා තියෙනවා. පොර කෙලින්ම ICC එකේ ලොක්කොත් එක්ක තමයි කමියුනිකේට් කරලා තියෙන්නේ. එතකොට අර නිව්සීලන්ත වල මචං වෙඩි තියලා මැරුවානේ. පල්ලියේ යාඥා කරගෙන හිටපු ඒකට රිටර්න් එක තමයි මේ පල්ලි වලට ගහලා සහ හොටෙල්ස් වලට ගහලා ඇත්තටම මේකේ ටාගට් එක සුද්දෝ කියන්නේ ෆොරිනර්ස්ලා නැති කරන එක සහ පල්ලිය කැතලික් පල්ලියට ගේම් එක දෙන එක. එතකොට එයාලගේ ටාගට් එක කටුවපිටියයි මෙතන කොච්චි කඩේයි මඩ කලපුවේ පල්ලි 3යි හොටෙල්ස් 5යි. ටච් එකේ තිබ්බේ නැහැ. ඒ ඔක්කොම සියල්ලම කරලා තියෙන්නේ අර මොහමඩ් නව්ෆර් කියන එක්කෙනා තමයි දෙවනියා. ඒගොල්ලෝ ආවේ නැහැ ඇටැක් එකට. ඇටැක් එකට ආවය ඔක්කොම මැරුණා. එකෙක් ටාගට් එකට තිබ්බේ නැහැ. ඌ දෙයිවල අර ලොජ් එකකදී මැරලා ගියා. ඉතින් මේ සියල්ලම මේ වාර්තාවේ තියෙනවා. දැන් මෙයාලට තියෙන්නේ මරු වැඩ. දැන් වෙලා තියෙන්නේ. දැන් තියෙන ප්‍රශ්නේ මේක මේ කාදිනල්ලේ අදින්නේ. දැන් එයා පාරට බයිනවලු මේ 21 වෙනිදා වෙනකොට මේකේ දුන්නේ නැත්තම් මහා මොල කරු හොයලා දුන්නේ නැත්තම් 21 වෙනිදා. එතකොට මේකේ පරීක්ෂණ නිලධාරීන් කියලා තිබ්බා අනුර කුමාර දිසානායකයි කාදිනල්ලුන් නැහැයි මේක මේ දේශපාලන ගේමක් කරගෙන ඉන්න එක පරීක්ෂණ වලට බාධාවක් කියලා. ඉතින් ඇත්තටම මේකේ දෙන්න දෙයක් නැහැ. හරි. කරපු වුණුත් මැරුණා. හැබැයි බඩු හැව තව ඉන්නවා. තව එළියේ ඉන්නවා. ඉතින් ඒවා හොයාගන්න එක බුද්ධියංශ වලට බාරයි. සම්මා සම්බුදු සරණයි. කොමාරි දැන් වෙලා තියෙන්නේ FBI එක මේක දාපු එක මේක ආණ්ඩුවට රිජෙක්ට් කරන්න බෑනේ මචං. ඇමරිකාවේ රාජ්‍ය රහස් ඔත්තු සේවයෙන් දීලා තියෙන්නේ. එතකොට මේක රිජෙක්ට් කරන්නත් බෑ මේක විවේචනය කරන්නත් බෑ. හැබැයි ගොම්බුරුව විවේචනය කරයි දන්නේ අර මේ කෝට්ටේ සනත් නිශාන්ත වගේ මීහරක් මම දැක්ක ඇමරිකාවටත් අරව මේව කියලා තියෙනවා. ඉතින් මුන් හිතන්නේ මේ සිංහලෙන් කිව්වාම ඒවා යන්නේ නැහැ කියලා මේ ඉන්ෆෝමේෂන් මේ බුද්ධියංශ වගේ නෙමෙයි. සියල්ලම එක්කව කරනවා මේ පිට රටවල් වලින්. මේකේ රෝ එකක් ඉන්නවා FBI එකක් ඉන්නවා මොසාඩුත් ඉන්නවා ඔක්කොම ඉන්නවා මේක ඇතුලේ. ඉතින් ඒවා තේරෙන්නේ නැත්තම් මුන්ට ජාත්‍යන්තර සම්බන්ධතාව කියන මෙලෝ චිත්‍රයක් නැත්තම් අපිට කරන්න දෙයක් නැහැ. මේකේ ඉන්නේ උන් ඔක්කොම ඉන්නවා. හරි ඔය කොමාරි මේ ඉන්ෆ්ලුවන්ස් තියෙන ඉන්නනේ ඔය අර ස්ටිකර් එක අලවපු පොඩි එකව ගන්නේ ඌ සම්බන්ධයක් නැහැ කියලා කියනවා. මම නම් පිළිගන්නේ නැහැ ඒවා. දැන් මේව වුණාම මේ YouTube කාරයෝයි මේ වෙනුවෙන් ලියනේ උනුයි උන්ගෙන් යැපෙන පිරිසක් ඉන්නවනේ.
ඒ කට්ටිය කලබල වෙලා තියෙනවා ඔක්කොන්ටම වැඩිය. මම දැක්ක එකෙක් ලියලා තියෙනවා පත හැල්ලක්. මේකේ ඉතිහාසයේ ඉඳලම පත හැල්ලක් ලියලා තියෙනවා. දැන් ඒක නෙමෙයි ප්‍රශ්නේ. ප්‍රශ්නේ ඇවිල්ලා දැන් ඇමරිකාවත් එක්ක මේක විවේචනය කරලා හැප්පෙනවද? මේක පිළිගන්නවද? එහෙම නැත්නම් කාදිනල්ගේ පැත්ත අරගෙන අපේ ඇඟලුම් කර්මාන්ත ශාස්ත්‍රයේ රැකියා ලක්ෂ 3ක් 4ක් තියනවලු. ඔක්කොම එක්ක බැලුවාම ලක්ෂ 10ක් විතර මේකෙන් ජීවත් වෙනවා. එතකොට දැන් අරේ ටැරිෆ් එකක් ගහලා තියෙනවා 110ක. ඒක මාස 3කට තමයි කල් දාලා තියෙන්නේ. ඒ ඇස්සේ IMF එක ප්‍රෙෂර් කරනවා අනුර කුමාර දිසානායක. දැන් මේ මිනිස්සයාගේ ඔළුව ගිනි අරගෙන ඇත්තේ. එතකොට එයා තීරණය කරන්න ඕනේ මෝඩ ජෙක්කෝ අපි නෙමෙයි කියන්නේ නිර්මාල් රංජිත් දේවසිරි කියලා තියෙන්නේ කිසිම මොලයක් නැති බුද්ධියක් නැති මීහරක් JVP එකේ ඉන්නේ කියලා. එතකොට අනුර කුමාර දිසානායක ෆිසික්ස් ඩිග්‍රී එකක් තියෙන මිනිස්සෙක් හැටියට දැන් රටේ රාජ්‍ය නායකයා හැටියට එයා තීරණය කරන්න ඕනේ ලාංකිකයින් ලක්ෂ 10කගේ විතර ජීවිත බඩේපත් ගැන හිතලා මේ ගැන ක්‍රියා කරනවද? එහෙම නැත්නම් කාදිනල්ට ආතල් දෙනවද කියන එක. හරි ඒක තීරණය කරන්න ඕනේ. ඒ අරෙන්න මම දැක්ක හරි ලස්සන එකක් ලියලා තිබුණා. අපේ කෘතහස්ත ලේඛක කලාකරු සමාජයේ මොකද්ද ක්‍රියාකාරීනේ මේ අපි වගේ උන්ට කියන්නේ. මේ එතකොට තව මොනවාද අජිත් පැරකුම් ජයසිංහ ගැන කියන්න තියෙන පොරා මචං එළිය කඳවුරේ හිටපු JVP කාරේ කොටින්ම. හරි ඔය මාත් එක්ක හිතවත් වෙලා කතා කරන කාලේ තමයි සමහරලාට වෙනස් වෙන්න ඇති. අපි ඒ කාලේ ඉඳලා ඔය නිර්මාල්ලට දැන් තේරුණාට අපි දන්නවා මේකේ ඉන්න මීහරක් කියලා. ඉතින් දැන් කොහොමරි අජිත් පැරකුම් ජයසිංහලාට සමහර මිනිස්සුන්ට තේරුණ මිනිස්සු මේකෙන් අයින් වුණා. හරි ඔය ලොකු අතුලලා වික්ටර් ඉවන්ලා රුමුන් අයින් වුණා. හැබැයි සමහරේ උන් ඉන්නවා අයින් වුණාට මේකෙන් උන් ජීවත් වෙන්නේ මේ ඩයස්පෝරාවලින්. නම්ගම් කිය අයිසිස්ලා සහ කොටි ඩයස්පෝරාවෙන් ජීවත් වෙන උන් ඉන්න අපිරිසක්. හරි ඔය ලන්ඩන් වල කමියුනිටි කිචන් වලින් කකා අරක්කු නෙවෙයි විස්කි බ්‍රෑන්ඩි හම්බු වෙන්නේ. ඒවා ගගා ප්‍රංශේ එංගලන්තේ ජිනීවා වල අර මේ ජීවත් වෙන පිරිසක් ඉන්නවා. මෙහෙත් ඉන්නවා. YouTube කරන කට්ටිය ඉන්නවා. ඔය කෝටි ගණන් හම්බුන අරගලේ වෙලාවේ. හරි. එතකොට ඒගොල්ලෝ කියන එක අහනවාද? මේකේ පරීක්ෂණ කරගෙන යන්නේ ඒවා අපිට නවත්තන්න බෑනේ ඒවා අපිට. හැබැයි අජිත් පරකුම් ජයසිංහ ලස්සන දෙයක් කියලා දුනා. ඒක කියලා මචං අජිත් කියලා තියෙනවා පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් ව්‍යාජ මහ මොලකරුවන් ගැන කියමින් දේශපාලන උවමනාවන් වෙනුවෙන් එය භාවිතා කිරීම සම්බන්ධයෙන් නම් යම් දිනක ජනාධිපති කමිෂන් සභාව පත් කර විමර්ශනය කළ යුතුයි. එමගින් රටට කරන ලද හානි ගණනය කර එසේ කළ පුද්ගලයන්ට එරෙහිව ක්‍රියාමාර්ග ගත යුතුයි. නොකිය කියන එක මොලයක් නෙවෙයි. මොලේ දුන්නට වැඩක් නැහැ මචං. මොලේ හැමෝටම තියෙනවනේ. සත්තුන්ටත් තියෙනවා, මාළුන්ටත් තියෙනවා, චූටි මොලයක් තියෙනවා, ආල්වැස්සොන්ටත් තියෙනවා. කූඹිට අරුන්ට මුන්ටත් ඇති. චූටි මේ උන්ට ඇති. හැබැයි මොලේ දුන්නට වැඩක් නැහැ මචං. බුද්ධියක් තියෙන්න ඕනේ. මොලේ මචං යූස් කරන්න කියන්නේ මේ අපි කියන ඒවාවත් අහන්න එපා. හැමෝම කියන එක අහලා හරියට පෙරලා ගන්න බුද්ධියක් කියලා එකක් තියෙනවා. ඒක මචං JVP එකේ උන්ට නැහැ කියලා නිර්මාල් රංජිත් දේවසිරි කියලා තියෙනවා. මම ඒ ගැන වෙනම එකක් කරන්නම් ගිහිල්ලා එන්නම් ගුඩ් බයි. ඔයා විශ්වාස කරන්න මේ රටේ ජනතාව අපිට බලය දෙන්නේ එකපාරයි. දෙපාරක් දෙන්නේ නැහැ. මේ අවුරුදු 74ක් මාරු කර දුන්නා වගේ මේගොල්ලන්ට දෙන්නේ නැහැ. අපට දෙන්නේ එකපාරයි කියලා අපි හොඳටම දන්නවා. බට්ටුවදා